Skill on cooldown. Board දානවා මට. වෝලුත් නෑ ඔය. වෝලුත් නෑ. අරුව දාන ඩීමන් දාවා. මං උඩින් ආපු එකා දැන් මේ. සඳු උඹ උඩට පලයන්කො ඔය ගෙදර. ආ ඔය එපා ගෙදරට එන්න එපා. තේරුම් නෑ. මේ එකෙක් උඩින් බහිනවා මේ මං ගාවේ. සඳු ඒ ගහන්න එපා ගහන්න එපා ගහන්න එපා. ඔස්ස ගන්න එපා බං. ඒ ආවා සඳු එකෙක් ආවා. එතකොට මූට ගහන ඔක්කොමලා එකතු. මෙතන එක්ක ඉන්නවා. වා. ඔය දීලා ගහනවා බං එකේ. මං උඩින් ආපු එකා වැල්ලේ. ඔය කොස් කොස් කොහොමද ගහන්නේ? අපරාධ. නෑ බං ඉතින්. නෑ මෝ මේ 11ට දෙකමාර අයියා. 11ට දෙකමාර අයියා. 11ට දෙකමාරයි. ගණන් කරගන්නවා ඈ. කට්ටිය බලාගෙන ඉන්න සෙට් එකම ෂවර් දාමු මචං ඈ. බලාගෙන ඉන්න කොල්ල කෙල්ල සෙට් එකම ලයිව් එකට ලයික් එකක් දාමු මචං. ඒ වාහනයකින් එනවා, වාහනයකින් එනවා. සුද්දා වාහනයකින් එනවා. එන්න දෙන්න එන්න. ගහපන් ඌට. උඹ ගහනවනේ මං එන්න ඕනේ නෑනේ ඌට. ඔය අරන් කොහොමදත් මට මැක් ටෙන් එකක් තියෙනවා බං. One bullet, one bullet. Skill on cooldown. Nice බා, නයිස් නයිස් නයිස්. තව ආවද මං? තව ආ තව ආවා, තව ආවා, තව ආවා. තව ආවා එහා පැත්තේ ගෙදර. මෙන්න මේකේ. Head to the tech workshop. Skill on cooldown. ගම රතු වුණා සඳේ. ඒ අඩේ බං මේ ස්කොඩ් දෙකයි ඈ. එකකින් ගහන්න බැරි කමට දැනට දෙකයි ඈ. ඔව් මේ වෙන එක. මේ වෙන එක. නෑ නෑ මේ ගහපන් ආපු ගමන් පින් යට. වරෙන් ආපු ගමන්. ගහන්න බෑ බං. ආ එහෙනම් ගහපන්කෝ. මේ මාව දාලා මේ ගහපන් ඈ. ඔව් ඌට ගහපන් ඈ. ස්කොඩ් දෙකයි ළමයි ආ දැනට දෙකයි ආ. බලා ඉන්න සෙට් එකම ලයිව් එකට ලයික් එකක් දාමු මචං. 10ක් එපා කිල් පහක් දාපන්ලු. හා හරි. ඒ ගහපන් ඔය ඉන්නේ ඔය ඉන්නේ යට ඉන්නේ ඇතුළේ ඉන්නේ. ඔව් බං. ඒ මේ ගහනවා මට ගහනවා මට ගහනවා. යටින් ඇවිල්ලා අරුන් ටික බං තර්ඩ් පාටි. අනේ අම්මේ ඉතින්. බල්ලා ගහපන්. මෙතන ඉන්නවා. I need equipment. මල්ලි බල්ලා මල්ලි බල්ලා. වාසි ඔය. කිල් ටික කිල් ටික කිල් ටික කිල් ටික කිල් ටික කිල් ටික. කාගෙන මං හිතන්නේ. Go for the arsenal. සද්දයක් එනවා ඒ. Thanks. ඒ ඇයි බං එතන බෝල් එකක් ගැහේ? වැදලා තියෙන්නේ. හීල් කරන්න ගියා. සෝරි බං එතන මං මගේ හීල් තිබෙන තියෙන්නේ. ආ මට මේ උන්ට තර්ඩ් පාටි උන්ට තර්ඩ් පාටි ගහනවා ගහනවා උඩ නොක් උඩ එකෙක් නොක්. ඔය උඹ ළඟ මාක් උඹ ළඟ මාක්. ඒ උඹ ළඟ මාක්. රතු වුණා. උඹ ළඟ මාක්. ඔතන එකෙක් ඉවරයි ඔය කිල් එක දාන්නේ. අරුන්ගේ එකෙක්. මේ වෝල් එක ඇතුලේ දෙන්නෙක් මේ වරෙන් මේ. ඔය මෙතන මට සපෝට් එකක් ඕන. හරි හරි. ඇවිල්ලා බං මෙතනින් කඳුලයි. අපි කොල්ලෙක් ඉන්නවා. ගම වාසි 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 වාසි. ස්කොඩ් එකක් ඉන්නවද බං? අඩෝ කලින් ඉන්නා. ඉතින් මං කිව්වේ වාසි ඔයි. කොහොම හීලක් දාපන් සඳුයි. අපි නම දාපන්. ඒ ෆකින් බං. අඩේ හීල් අහුන්නේ නෑ බං. අඩේ උන්ව වඩා ගත්තේ බං. වරෙන් වරෙන් ඩියුන්. එතන වඩා ගත්තේ බං එතන. මට එතන කිල් එක දාලා ලස්සන ආතල් එකක් ගන්න තිබ්බා. මැරියා මැරියා මැරියා. හරි හරි මැරෙනවා. අඩේ ඒ කියන්න බෑ බං. හරි හරි. මං ගා ස්කොඩ් එක. අඩේ ෆකින් බං. පොඩ්ඩක් ඉන්න. වේ එතනට බහැලා ගහ. එතනට බහැලා ගහ. ඔව් එතනට බහැලා ගහ. බහිනවද කියන්නේ? ඔව් බය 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 බය. වාසියට අරගෙන ගහන්න ඕන නොක් වෙන්න බෑ. තම තමන් සර්වයිව් වෙලා ගහපන්. අඩෝ අතන අපරාධේ බං මං හීල් කරන්න මම හරි බං මම හීල් කරන්න යන්නේ නැතුව මං එතන ගැහුවා නම් ගහන්න තිබ්බා බං මට. ඔව් අර ෆකින් බං. මට ඒක මේ බේ ෂොප් එකෙන් බලපන්. මේ මෙහෙට් එකක් යනවා. ආ මෙහෙ ස්කොඩ් එකක් සඳුයි. බේ ස්කොඩ් එකක් ගහමු ගහමු. පොඩ්ඩක් ඉඳන් ලූට්. ඒ සඳුයි සපෝට් එක දෙන්න. අඩේ ෆකින් එන්න එපා එන්න එපා එන්න එපා එන්න එපා එන්න එපා එන්න එපා. රොටෙන් මල. ඔව් ඔතන මැෂින් එක ගහපන් කොහෙට හරි ගහපන්. ජම්ප් පැඩ් එකේ බලයන්. ජම්ප් පැඩ් එකේ හරි කොහෙන් හරි පලයන් ඈ. මේ ස්කොඩ් කීයක්ද බං බුදු අම්මෝ මෙච්චර ගහන්න ඉතින් අපි පකීර්ලා වෙන්න ඕන මෙච්චර ගහන්න. සෙට් එක. ඔතන ඉන්න එපා බං ඔතන ඉන්න එපා ඔතන යමන්. යස්. අම්මට මෙතන ගැට. උඹ ඔය මොකේද යන්නේ? මට යසයි. මේක යන්නේ නෑ නේ ඔයි. හරි හරි හරි. සීන් එක මට වෙන්නේ. ඒ අඩෝ අඩෝ ඇවිල්ලා බං මේ වෙන ස්කොඩ් එක බං. අප්පා අඩේ අතන හරිද මං අතන හීල් කරන්න නැතුව බං එතන ගහන්න ගියා නම් ගහන්න තිබ්බා බං. අතන කිල දාලා මට ගහන්න තිබ්බා ලස්සනට බං. ෆක් බං. අපරාධේ බං. මේ දෙන්නෙක් ඉන්නවා. උන් දැන් ආයෙ ලූට බස්ස ගන්න හදන්නේ. ලූට බස්ස ගන්න නෙමෙයි අතන ගහ. මල්ලි මාක් මල්ලි මාක්. උඹ මාක් උඹ මාක් විශි. මාක් යන්න එපා හතරක් ඉන්න හතරක් ඉන්න. ඒ ඌට එකයි බං. මැරියම් බං මැරියා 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 ඉක්මනට මැරියා. ඒ සපෝට් එකක් ඕනේ සපෝට් එකක් ඕනේ. හරි හරි ඔතන දෙන්නෙක් ඉන්නවා සඳුයි පොඩ්ඩක් එළියට පැනහන්. අයියෝ. එළ බං එළ දෙන්නෙක් ඉන්න. ඇයි බං 20ට අච්චර කට කැඩෙන්නේ කියනවා හරිද? ගහපන් ඈ. ඒ ෂොප් එකට ගියාද මන්දා? බලලා දෙන්නෙක් ඈ මෙතන කොඩි ගහන එකේ කොහෙට එකෙක් ආවා උඹ ළඟට. මෙතනටම බහින්න එපා මෙතනටම බහින්න එපා. තව එකෙක් ඉන්නවා ෂොප් එකට එයි. ෂොප් එකට එයි. හරි එකෙක් ඉවරයි. ෂොප් එකට ෂොප් එකට මං ෂොප් එකට මං ෂොප් එකට මං ෂොප් එක කිල් කරනවා. දූෂණය කරපන් ඔක වේ. කල්ලම් දූෂණය කරපන්. කල්ලම් ඒ ඉඳපන් මූ හිල් හෙල්. අයි එල එල එල. ගනි මුව ගනි මුව ගනි. අර ඌ හීල් කරා මාව ගනින්කෝ. ඌ අද ඌගේ ෂොප් බොක්ස් එකට බහින්න. මාවත් අල්ලපන් මාවත් අල්ලපන්. හෝම් බ්ලඩ් වුණා. ඒ තව ඉන්නවා. ඒ වාහනයක් යනවා වාහනයක් ආවා වාහනයක් ආවා මල්ලි උඹ ඌ නම් බොටෙක් මල්ලි ගහපන් ඌ නම් බොටෙක් බං. හරි ඌ මේ ඔතන පුළුවන් නම් වයිප්ම කරපන් ඈ. ඊ. ඔතන වයිප්ම කරපන් පුළුවන් නම්. අඩෝ අඩෝ. ඔතනට බහින්න එපාද? එපාද? උන් කතා අයියෝ ඉතින් දැන්ද බං පුළුවන් නම් මං හීලක් දාපන්. අයියෝ අයියෝ ඔහොම ඉඳන් ඔහොම ඉඳන් කූල් එකේ ඌට ගහන්න දියා. කලින් ඔයා ඌට ගහන්න දියා ඌට කූල් එකේ ඌට කූල් එකේ ගහන්න. උඩින් ගහන උඩට යන්න එපා උඩට කවර් වෙන්න එපා. ආ හරිනේ කිව්වා. මේ මෙතන බහින්න එපා සඳු. අයියෝ. සඳුයි බහින්න එපා සඳුයි. ඒ ඒස් කැපියන් කැපියන් ඒස්. ඒස් පලයන්. උඹ ඔහොම ජෝසොෆ් මේ මේකට පලයන්කෝ. ඊ සි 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 සි. අඩෝ. අයියෝ බං. ඌ ඊස්. මේ කවුද බං මේ වෙන ස්කොඩ් එකක්ද? මේ වෙන එකක් බං අරුන්ට ගහමු අපි. ඒස් නෑ පලයන්. ඌගේ තව එක්කෙනෙක් හිටියා බං. ඒස් යවන් ඒස් යවන් ඉන්න එපා. මේ ඔහොම ඉඳන් ස්පෙක් බලන්න මේ වෙන ස්කොඩ් එකක් බං. මේ එතනට බේ හුත්ත වෙන ස්කොඩ් එකක් බං. ඒ වෙන ස්කොඩ් එකක් බං. දැක්කද උඹ? උඹ දැක්කද නෑනේ? උඹ දැක්කේ නෑනේ. යම යම. නෑ අර පැත්තේ එනිමි ටේස් ෆ්ලෑෂ් දාපන් ෆ්ලෑෂ් දාපන්. ෆ්ලෑෂ් නෑ. මේ මට ඔව් ඔතන ඔතන විදපන්. ඕකේ විදපන්. ඕකේ විදපන්. ඕකේ විදපන්. ඕකේ විදපන්. මෙතන හීලින් පොයින්ට් ගහන්න ඕනේ. පොයින්ට් එක වැදිලා හැඟරවල හා පොයින්ට් එක තියෙනවා. හැඟර හා හා තමයි. තව එකක් අරගෙන ගහපන් ඈ. Revival point. අඩේ මේ අර ස්කොඩ් එකේ වයිබ්ද? අර ස්කොඩ් එකේ වයිබ්ද? උන් එක්ක ගැහුවා. අර ස්කොඩ් එකේ වයිබ්ද? අර ස්කොඩ් එකේ වයිබ්ද? අරක වයිබ්ද? උන් එතෙන්ට බෑලා බං උන් එතෙන්ට බෑලා. හරි ඒක වයිබ් ඒක වයිබ් වුණාද අරක? චුට්ටක් විතර සරයි. අරක වයිබ් වුණාද? නෑ නෑ වයිබ් නෑ වයිබ් වුණා. මං දාන්නද? පිටිපස්සෙන් බහැලා දාන්න. ඔය පැත්තේ. ඒ බලන්නේ. ආ ඔව් ඔව් ඉන්න ඉන්න. මෙතන උඩ උඹ බිම ඉඳන් ගහන් මම මේක උඩ නැගලා ගන්න ඈ. මේ උඩ Skill ආ on උඩ cooldown. ඉන්නවා බං. වටක ඒ වරෙන්කො වරෙන්කො මේක සපෝට් එක මොන සඳ. මේ ඌ දුවනවා ඒස්. අඩේ ෆකින් බං. අයියෝ ඇයි බං අපරාධ හීල් කරන්න නැතුව මට උඩ ඉඳන් ගහන්න තිබ්බා මල්ලි. උන්ගේ ස්කොඩ් දෙකක් ඈ. උන්ගේ ස්කොඩ් දෙකක් හොඳේ මල්ලි දෙකක් ඈ. ඉස්සරහට. ඔව් ඔව්. ඔව් ඔව් මට සවුන්ඩ් එකක් ආවා. උන්ගේ ස්කොඩ් දෙකක් බල්ලා ගාපන්. කොහෙද බං? මේ මෙහෙ බං 100 ගාණක් ගැහුවා. උන්ට උන්ටත් වලිද බං? ඇතුළේ ඉන්නවා එක. බල්ලා. ඒ ඔහොම ඕපන් යන්න එපා ඒස්. ඕපන් යන්න එපා නයිස් බං. නයිස් බං. ඕපන් යන්න එපා. බෝල් එකක් දාගෙන බෝල් එකක් දාගෙන. එල. එල බං. නයිස්. මං දැක්කේ නෑ එකෙක්වත් බං උඹ. මේ මූ ගාව මේ මාක් මෝකෝ මක් නයිස් ඔයි. දෙන්නෙක් වඩා ගත්තා මූ බං. හරි හරි. මේ මූට සපෝට් එකක් දියන්. ඉතුරු ගහපන්. ඒ ඒ ඔයි ඔයි. ජොයිස්ටික් ඒ සෝන් පලයන් ඔය ඉසුරු මේ මූට සපෝට් එකක් ඕන. එල බං වයි බං. නාසි. බං අල්ලපන් අල්ලපන් අපි අල්ලපන් අපි අල්ලපන්. අඩෝ. ස්කොඩ් දෙකක් වඩාගත්ත ඒ සොඳුරු මචං ඒ සොඳුරු මොහොත දෙන්නයි ගැහුවේ බං අපේ. අඩේ මචං මට බෑ බං. මේ මං බහින්නේ නෑ බං මං උඩ ඉන්න ඔයාලා බුය එක ගහපන්. මේ මං බහින්නේ නෑ බං සෝන් එලිමේට් එන්නද? අඩේ බං. චිකේ බං. අයියෝ මචං මනුස්සයන්ට කරන්න පුළුවන් වැඩ තියෙනවා බැරි වැඩ තියෙනවා මචං හරිද? 14ට දෙකමාරයි ඈ. මචං ස්කොඩ් දෙකක් ඈ අරන් ඒක 15යි නේ බං. ඔව්. ඒක 15යිද 14යිද? අනේ අම්මේ. අඩේ එහෙම ගහන්න එපා බං මං නං කියන්නේ. අඩේ බොට්ටු උනත් බං උන්ට බං අඩෝ. ඡේ. මේ තප්පරයක් දෙන්න ඈ මේ කිට් එක ඩවුන්ලෝඩ් වෙනවා. විනාඩියක් ඉන්න කිට් එක ඩවුන්ලෝඩ් වෙනවා. මේ උන්ව විතරයි බං අපේ මේ ස්කොඩ් එකේ කිල් තිබ්බේ. අඩේ. උන්ටම ගහලා කිල් කීයද බං ඔය ඉතින් හිස්ටරිය බලන්. උන්ටම ගහලා බං ඔඩ්ඩ බුදු අම්මෝ කිල් 18යි කිල් 21යි කිල් 23යි. හරිද? අඩේ බං. ඡේ. අයියෝ ඉක්මනට ඩවුන්ලෝඩ් වෙන්නේ නෑනේ මේක. ස්කොඩ් දෙකක් ඇවිල්ලා පුක ඉරාගත්තලු. ඔය රෙඩි හොඳයි ගූ කාමල්ලු. ආ හරි හරි. කොල්ලන්ට කිරි වැඩ කරන්න එපාලු. සදය බොට්ටු තල්ලනවා වගේ. ඔව් බං ගෙරි බොට්ටු ටිකක් තල්ලනවා බං. ඒ එතන පහළ උඩ තමයි. Bro, what is A bro? හො මොකද ලෑන්ඩ් මයින් ගැහුවා. මං ගැහුවා. ඒ ඒ වරේ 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 මං මට බෝල් එකක් දාලා මාව අල්ලන්න පුළුවන්. මං පෙටේ බහින්න යන්නේ ඌ. ඒ අඩේ උන්ගේ දෙන්නෙක් ඒ දෙන්නෙක් ඉන්නවද කොහෙද බං? බා දාලිද බං? මල්ලි දාලිද බං? දෙකක් ඉන්නවා. දාලිද බං සුද්දා ඩීමන් දාලි බං. මං හරි හරි ඩීමන් දැම්මා දැම්මා. අයි ඩීමන් දාවන් ඩීමන්. ඔතනට බැහැලා ගහන්න බැයිද? නෑ නෑ කොයින් නෑ. ඔතනට බැහැලා ගහන්න බැයිද? බෑ බෑ සඳ. අයියෝ ෆකින්. ඔව් තප්පර 10 තව තියෙන්නේ 10 ගැහුවා ඒකට පුදුම ගත්තා මං. අයියෝ බං උඹ ඕක ගහ. තප්පර 6 තප්පර 6 පට්. උඹ ඕක කරද්දි බං උඹ ඕක කරද්දි උන් එනවා. Arsenal unlocked. ඔයි ඔයි වෝල් එකක් හදනවා කියපන්කෝ. උඹ ගාව විතරයි කොයින් තියෙන්නේ. ඔව් ඔව් ඒස් ඈ. ඔය ඉස්සරහ ජම්ප් පැඩ් එක බලයන්. ඉස්සරහ ජම්ප් පැඩ් එක බලයන් ෂිප් පැඩ් වල. මල්ලි උඹ තමයි කැපෙන්න ඕනේ මට මොකුත් කරන්න බෑ. හරි හරි. මෙතන ජම්ප් පැඩ් එකක් තියෙනවද? ආවා ආවා ආවා. එකෙක් ආවා. මටද කිව්වේ? නෑ නෑ මේ ඒස් උඹ ගාවට ආවේ. සඳුව එකේ දාගත්තා නම් හරි බං බයික් එකේ. 400න් පුළුවන්ද බෑනේ? පුළුවන් පුළුවන් පුළුවන්. එකත් ඒ නයිස් නයිස්. වාසියේ ඒ ඌ ළඟට බහිනවා නම් බෑපා. ඌ ළඟට බහිනවා නම් බෑපා. මේ ඉසුරු බලන්න බහින්න. මං මිල් යන්න. ඔව්. ලූට් නෑ බං ඔතන බෑ. මල්ලි ඔතන මොකක්ද තත්ත්වේ? ඒස්. මෙතන හතර වටේ ඉන්න මචං. වටේ අරුන් නෙමෙයිද බං? වෙන ස්කොඩ් එකක් මේ නැගපන්කෝ මේකට. ස්කොඩ් එකක් වගේ ආවේ. නැගපන්. මේ අරුන් යන්න. නැගපන්. ක්ෂණිකව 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 අරුන් යන්න. අරු බං මගේ ඉස්සරහින් ඉඳලා මං දැක්කෙත් නෑ ඌ දැක්කෙත් නෑ. හරි හරි. උඹ අල්ලපන්කෝ. ආ කවර් එක අරන් ගහපන්. කවර් එක අරන් ගහපන්. දැන් වටේට මේ වෙන්නේ. වාහනයක් එනවා. වාහනයක් එනවා උඩට වරේ. උඩට වරේ. යස්. යම යම යම. මං ඩෑම් එක ලූට් කරනවා. ඇතුළට ආවා. කොටන් වැටුණා. ඒ ෂොප් එකට ගියා බං, ෂොප් එකට ගියා. හරි හරි කමක් නෑ. කොහොමද ඉතින් මල්ලි? ෆුට් 109. හරි වුණා වුණා. Nice. I built a sensor beacon. මේ මවුස් එක ඔටෝ ක්ලික් කරනවා කියනවා. නේඩ් ගහනවා සුද්දා. ඒ තරම් ස්මූත්ද බං. ඔව් බං. ඒ එහා පැත්තෙන් පයින්, එහා පැත්තෙන් පයින් වරේ. එහා පැත්තෙන් මටනේ. වරෙන් පැනලා ගහ. අයියෝ මේ බලාගෙන හිටියේ බං එනකන්. ඒ ඒ ඒ නයිස් බං. ගාපන් අනිත් බුලට් එක ගාපන්. ඒ අඩේ ඇයි බං. බං දෙකක් ගහුවම මැරෙන්නේ. ඒ දෙකට මැරුන් නැද්ද බං? ආ ඉමෝට් දාන්න ඉමෝට් දාන්න. ඉමෝට් දාන්න. ලැජ්ජ නහරයක්, ලැජ්ජ නහරේ මං හිතන්නේ ලැජ්ජ නහරේ ජුණ්ඩ ගෑයි කරලා දෙන්නේ. මම එකෙක්ව දාලා නෑ නෑ ඔක් ගහපන් ඩීමන් ඔක් ගහපන් ඔක් ගහපන්. ලැජ්ජ නහරේ බං හරිද? ඒ වාහනයක් තියනවද කොහෙද ඔබ එතන? කමක් නෑ. ගහ ගන්න පුළුවන්. ඉතුරු මං මේ අහපන්කෝ ලැජ්ජ නහරේ ජුණ්ඩ ගෑයි කරලා තියෙන්නේ බං උන්ගේ. මං කොයින්ස් තියාගන්න. හා හා හා. එල. ලැජ්ජ නහරේ කෙලින්ම ජුණ්ඩ ගෑයි කරලා තියෙන්නේ හරිද? ඔව් අරු අල්ලන්න තියාගන්න. අපි කොහෙටද වහින් අපි පැත්තකට ගිහිල්ලා ලූටක් දාගෙනම ගහමු ඈ. යන්න එනවා යන්න එනවා යන්න උන් එනවා. එනවා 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 බං. හීල් වෙනවා හීල් වෙනවා හීල් වෙනවා හීල් වෙනවා හීල් වෙනවා හීල් වෙනවා හීල් වෙනවා. ඔන්න ඉතින් දී කියලා බං. ඉතුරු දාපන්. කවද දන්නේ? ඩීමන් දැම්මා. ඉතුරු ඉතුරු. ආ හරි. ආයි. කොහොමද මං මේ ඔබි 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 කැඩුවද? ඔබි කඩලා ඇති බං. ඔය යන්න බෑ ඩීමන් යන්න කැඩුවා බෑ. කැඩුවා. ඔබි හිටියා. අරුත් එක්කම ඉඳපන්. සඳුවත් එක්කම ඉඳපන්. සඳුවත් එක්ක ගියොත් දැන් මටත් වදිනවා. එන්න එතන එනවා. මේ බෑනිකෝ. ඔව්. උඩ තියලාම දෙනවා පූජාව උඩ. උඩ උඩ තියලාම පූජාව දෙනවද? ගිනි පූජාව උඩ තියලාම දෙනවද? වෙහිකල් ස්කිල් එක දාගෙන ඇවිල්ලා වෙහිකල් වලින් ඇවිල්ලා ගහන්න. අයියෝ. අවුලක් නෑ අවුලක් නෑ අවුලක් නෑ. ඒත් උන් නෙමෙයි ගහලා තින්නේ. ඒ.